right. ඔයාලට මම දැන් කියලා දෙන්න හදන ඉංග්‍රීසි රචනාවක් ලියන්න. හැබැයි ඔයාලා දැන් යන පන්ති වල ඉන්න ගුරුවරු වගේ මම ඔයාලට රචනාව ලියන්න දෙන්නේ නැහැ. බෝඩ් එකේ දාපු එක. right. ළමයිනේ මේ බෝඩ් එකේ තියෙන රචනාව මෙන්න මේක මෙහෙමයි. ක්‍රියාපදේ රවුම් කරගන්න. right. මේක ලියා ගන්න දැන්. අන්න එහෙම තමයි රචනා ලියන්නේ. දැන් මේ හදන්නේ මගේ ගමේ ඉන්න කට්ටියට, ගමේ ඉන්න ළමයිට මම රචනා ලියන්න පුරුදු කරනවා. ඒක පුරුදු කරන්නේ මෙහෙමයි. ඒ විදිහට පුරුදු නොත් ලියන්න පුළුවන් කියලා තේරෙනව නම් right මගේ පන්තියට join වෙන්න. එතකොට ඔයාට ඉංග්‍රීසි පැත්තෙන් ගොඩ යන්න පුළුවන් වෙයි. right බලමු ඒක කරන්නේ කොහොමද කියලා. රචනාවක් හරි මොකක් හරි ලියන්න කලින් ඒක වාක්‍යයක් විදිහට තමයි අපි හිතන්න ඕන. එතකොට ඉංග්‍රීසි වාක්‍යයක් හැදෙන ක්‍රමවේදයක් තියෙනවා. ඉංග්‍රීසි වාක්‍යයක් හැදෙන්නේ cut through එක ගන්න ක්‍රියාපදින්. ක්‍රියාපදින් cut through I ක්‍රියාව eat, cut through children ක්‍රියාව තමයි play, cut through books ක්‍රියාව තමයි give, I eat මම කනවා, children play ළමයි සෙල්ලම් කරන, books give පොත් ලබා දෙනවා. right මෙන්න මේ විදිහට cut through එක ක්‍රියාපදයක් ගන්නවා. ඒ ක්‍රියාපදෙන් ඊට පස්සේ කරන්නේ ප්‍රශ්න අහනවා. මෙන්න මේ විදිහට බලමු. මම ගන්නවා cut through. දැන් මේ කිසි දෙයක් හිතලවත් නැහැ. බෝඩ් එකේ දාලවත් නැහැ. හිතන්නේ ලියන්නේ මෙන්න මෙහෙමයි. මම ගන්නවා cut through I ක්‍රියාව දානවා saw. I saw මම දැක්කා. දැන් මේ ක්‍රියාපදයෙන් අහනවා ප්‍රශ්නයක්. දැක්කා. මොකද්ද දැක්කේ? මොකද්ද දැක්කේ? දකින්න ගොඩක් දේවල් තියෙනනේ. දැන් මේ දේවල් අතරින් අපි කියන මොකද්ද දැක්කේ කියලා. මං කියනවා මං දැක්ක මෝඩ හීනයක්. කලාතුරකින් නේද දකින්න. දැන් හැමතිස්සෙම ඒවා පේන. I saw මම දැක්කා මෝඩ හීනයක්. මෝඩ හීනයක් තමයි දැක්කේ. මෝඩ හීනය මෝඩ කියන්නේ සිලි. හීනය dream. silly dream. මෝඩ හීනයක් නම් එකක් අඟන පදේ ඉස්සරහට එන I saw මම දැක්කා a silly dream. මෝඩ හීනයක් දැක්කා. දැන් මේ වාක්‍ය තව ඉස්සරහට යන්න ප්‍රශ්න අහනවා. I saw මම දැක්කා a silly dream. මෝඩ හීනයක්. කවුරු ගැනද දැක්කේ? කවුරු ගැනද? මොකක් ගැනද දැක්කේ? මන් දානවා ළමයි ගැන කියලා. ළමයි ගැන මෝඩ හීනයක් දැක්කා. ළමයි ගැන. ළමයින්ට කියනවා children. ළමයි ගැන නම් මේ ගැන කියන එක සිංහලෙන් පිටිපස්සේ ඉංග්‍රීසියෙන් එහා ඉස්සරහට එනවා. ගැන කියන්නේ about. About children. I saw මම දැක්කා a silly dream. මෝඩ හීනයක් about children. ළමයි ගැන. කුකුල්ලුත් අඬන උදේ පාන්දර. I saw මම දැක්කා a silly dream. මෝඩ හීනයක් about children. ළමයි ගැන. දැන් මට දාන්න පුළුවන් කොහේ ඉන්න ළමයි ගැනද මෝඩ හීනයක් දැක්කේ? මම දැක්කේ වෙන කොහේවත් ඉන්න ළමයි ගැන මෝඩ හීනයක් නෙමෙයි. මගේ ගමේ ඉන්න ළමයි ගැනම තමයි හීනයක් දැක්කේ. කොහේ ඉන්න ළමයිද? මගේ ගමේ. මගේ ගමට කියනවා my village. මගේ ගමේ නම් තැනක් අඟවන පදේ ඉස්සරහට එන in my village. I saw මම දැක්කා මොකද්ද දැක්කේ? a silly dream. මෝඩ හීනයක්. කවුරු ගැනද? about children. ළමයි ගැන. කොහේ ඉන්න ළමයි ගැන දැක්කේ? in my village. මගේ ගමේ ඉන්න ළමයි ගැන. ඒ ළමයිනුත් කොයි ළමයිද? මන් දානවා ඉංග්‍රීසි පන්ති යන ළමයි ගැන. ඉංග්‍රීසි පන්ති යන ළමයි. ඉංග්‍රීසි පන්ති යන ළමයි. ගමේ දැක්කේ ඉංග්‍රීසි පන්ති යන ළමයි ගැන තමයි මෝඩ හීනයක් දැක්කේ. ඉංග්‍රීසි පන්ති යන ළමයි. මේ ළමයි කියන එක අපි කතා කරා. ඒ ළමයි වෙනුවට දාන who. ඉංග්‍රීසි පන්ති යන who වලින් අදහස් කරේ මේ ළමයි කියන එක. ඉංග්‍රීසි පන්ති යන ළමයි.
ළමයි කතා කරපු නිසා එයාට දානවා who කියලා. පණ තියෙන නිසා. who මෙයා තමයි කතෘ ක්‍රියාව go. who go යන ළමයි කොහේ යන ළමයිද? ඉංග්‍රීසි පන්ති. ඉංග්‍රීසි වලට කියනවා English classes. who go English classes. ඉංග්‍රීසි පන්ති යන. ඕන්නම් මෙතනට ට අදහස ඉංග්‍රීසි පන්ති වලට යන අදහස to දාන්න පුළුවන්. who go to English classes. ඉංග්‍රීසි පන්ති වලට යනවා. නැත්නම් who go English classes. who go English classes. නැත්නම් who go to English classes. ඉංග්‍රීසි පන්ති වලට යන ළමයි පිළිබඳව තමයි හීනයක් දැක්කේ. එතන මේ වාක්‍ය තව ලිව්වත් ඒක හිතලා නැහැ කියන්න තියෙන දේවල්. I saw මම දැක්කා a silly dream. මෝඩ හීනයක්. කවුරු ගැනද මෝඩ හීනයක් දැක්කේ? About children. ළමයි ගැන. ඒ කොහේ ළමයි ගැන? In my village. මගේ ගමේ ළමයි ගැන තමයි මෝඩ හීනයක් දැක්කේ. ඒත් කොයි ළමයිද? Who go to English classes. ඉංග්‍රීසි පන්ති වලට යන ළමයි ගැන තමයි දැක්කේ. දැන් ප්‍රශ්නයක් අහනවා මොනව කරන්නද ඉංග්‍රීසි පන්ති වලට යන්නේ ළමයි? මන් දානවා නෝට් ලියන්නයි රචනා ලියන්නයි. නෝට් ලියන්නයි රචනා ලියන්නයි. නෝට් ලියන්න සහ රචනා ලියන්න. නෝට් ලියන්න සහ රචනා ලියන්න තමයි යන්නේ. ඒ කියන්නේ කියනවා කියන නෝට් එක ලියනවා. රචනා බෝඩ් එකේ දානවා. දාන රචනාව ලියනවා. නෝට් ලියන්න සහ රචනා ලියන්න. මේක ක්‍රියාපද කොටසක් තියෙනවා. ලියන්න කියලා දෙකේම එන එක ක්‍රියාපදයක් ගන්න ලියන්න. ලියනවා write. ලස්සනයි write down. ලියනවා ලියන්න නම් න අදහසට හැම වෙලාවෙම එන්නේ to. to write down. ලියන්න මොනව ලියන්නේ? note ඒ වගේම රචනා notes and essays. to write down notes and essays. රචනා සහ notes සහ රචනා ලියන්න. I saw a silly dream. මම දැක්ක මෝඩ හීනයක් about children. ළමයි ගැන in my village. මගේ ගමේ who go to English classes. ඉංග්‍රීසි පන්ති වලට යන ළමයි ගැන තමයි දැක්කේ. මොකද යන්නේ? සල්ලි ගෙවල ඉංග්‍රීසි පන්තියට ගිහලා note ලියලා බෝඩ් එකේ දාන රචනා ලියලා ගෙදර එනවා. to write down notes and essays. මේ ටික ලියන්න. කොහොම ලියන්නද? කිසිම දෙයක් තේරුම් ගන්න නැතුව. තේරෙන්නේ නැහනේ. තේරෙනවා ඉංග්‍රීසි වල ප්‍රතිඵල පෙන්නන්න එපා කට්ටිය. කිසිම දෙයක් තේරෙන්නේ නැතුව. කිසිම දෙයක් තේරෙන්නේ නැතුව ඔක්කොම ලියාගෙන එනවා. කිසිම දෙයක් තේරෙන්නේ නැතුව. කිසිම දෙයක් තේරෙන්නේ නැතුව. මෙතන ඉස්සරහට නෝ තේරෙන්නේ නැතුව කියන එක. ඒකේ නැතුව කියන එක ඉස්සරහට. නැතුව කියන්නේ without. තේරෙනවට කියනවා understand. මේ without එක ක්‍රියාවට කොහොමත් අනිවාර්යයෙන්ම ing එන්නම ඕන. without understanding තේරෙන්නේ නැතුව. without eating කන්නේ නැතුව. without helping උදව් කරන්නේ නැතුව. without understanding කිසිම දෙයක් කියන්නේ anything. without understanding anything. I saw a silly dream. මම දැක්ක මෝඩ හීනයක් about children. ළමයි ගැන. කොහේ ඉන්න ළමයිද? in my village. මගේ ගමේ. ඒක කොහෙද? ඒක කොයි කට්ටියද? who go to English classes. ඉංග්‍රීසි පන්ති වලට යන ළමයි ගැන තමයි දැක්කේ. මොනව කරන්න යනවද? to write down notes and essays. essay ලියන්නයි note ලියන්න යනවා. ඒ කොහමද? without understanding anything. without understanding තේරුම් ගන්නේ නැතුව anything කිසිම දෙයක් තේරුම් ගන්නේ නැතුව. ඔන්න ඔය විදියට ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කර ඔයාලට ඉගෙන ගන්න ඕන නම් මාත් එක්ක ජොයින් වෙන්න ඉංග්‍රීසි රයිටින් ක්ලාස් එකට. එහෙම නැත්නම් මම කරන ග්‍රැමර් ක්ලාස් එකට විස්තර මට WhatsApp පණිවිඩයකින් එවන්න. right එහෙනම් හරි. ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිත් පන්තිල උගන්වන්න නම් එන්න එපා. උගන්වන්න නැත්තම් ඉගෙන ගන්න ඕන නම් එන්න. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ගොඩ දානවාමයි. මම චාමර ප්‍රභා.